අයිබෝන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකක තමයි ඔයාලා අදත් සුපුරුදුම එකතු වෙලා ඉන්නේ. ඉතින් මම කලින් short එකක් දාලා තිබ්බා මේ වීඩියෝ එකට අනුව live wallpapers එකක් අරන් එන්නද live wallpaper එකක් ඔයාලට apply කරන විදිය ගැන tutorial එකක් අරන් එන්නද කියන එක ගැන. ඉතින් ගොඩක් අය එකට එකඟ වුණා සහ ගොඩක් අය කැමති වුණා tutorial එකක් අරන් එන එක ගැන. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ ඔයාගේ desktop එකට ඔයාගේ laptop එකට live wallpaper එකක් දාලා ඒක customize කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඔයාලට මේකට මුලින්ම ඔයාලට යන්න ඔයාගේ browser browser ගිහිල්ලා lively wallpaper කියලා වල search එකක් දාන්න වෙනවා. lively wallpaper කියන එක search කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ result එකක් එනවා. මේ result එකෙන් ඔයාලට මෙන්න මෙතන තියෙන lively wallpaper by කියන rocksdance කියන website එකට මෙන්න මේ link එකෙන් ඔයාලට යන්න පුළුවන්. ඒක click කරාන් පස්සේ ඔයා මෙන්න මේ website එකට direct වෙනවා. හරි. මෙන්න මේකදී මම විශේෂයෙන් හිතනවා මේ විදිහට ඔයා පාවිච්චි කරනවා නැත්නම් Windows 10 කියලා 10 හෝ 11 වෙන්නේ නැති. ඉතින් ඒක නිසා Windows 10 පාවිච්චි කරන කෙනෙක්ට මේක කරන්න පුළුවන්. සහ Windows 10 පාවිච්චි කරන්නේ නැති කෙනෙක් නම් ඔයා මම ඊළඟට වෙන වීඩියෝ එකක් අරන් එන්නම්. එයාලට කොහොමද මේක වැඩ කරන්න කියලා. මොකද මේකෙදී විශේෂයෙන්ම මේකේ system requirements වලදී Windows 10 1903 කියන අප්ඩේට් එකකින් උඩ සහ ඒ අප්ඩේට් එකට තමයි මේක compatible වෙන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම Windows 10 කියන මෙන්න මේ version එක හෝ ඊට වඩා වැඩි version එකක් තියෙන්න ඕනේ. සහ මෙන්න මේ කියන system requirements ඔයාගේ machine එකේ ඔයාගේ computer එකේ තියෙනවා නම් ගැටලුවක් නැහැ. හරි. ඊළඟට මේක download කරගන්න ඕනේ මේ application එක. ඉතින් මෙතන ඔයා download button එක press කරන්න පුළුවන්. මේක press කරන් පස්සේ ඔයා මෙන්න මෙතනට එනවා. මෙතනදී ඔයාට පුළුවන් Microsoft Store එකෙන් download කරගන්න සහ මේක install එකක් විදිහට download කරගන්න. ඉතින් මම මෙතනට recommend කරනවා මේ website එක trusted කරන්න පුළුවන් website එකක් නිසා install එක විදිහට download කරගන්න. ඔයා Microsoft account එකක් හදලා තියෙන කෙනෙක් නම් Store එකේ applications download කරනවා නම් නිතරම ඔයාට පුළුවන් ඒක හරහා download කරගන්න. ඉතින් මම මෙතනදී install එක download කරගන්නවා. ඒක මට ගොඩක් පහසු නිසා. ඕකේ ඉතින් අපිට මේ වගේ setup එක download කරගත්තාන් පස්සේ මේක double tap කරලා මේක install කරගන්න පුළුවන්. මේක install setup එකත් අය බලමු කොහොමද කරන්න ඕනේ කියලා. ඉතින් මෙතනදී select install mode කියන එකක් තියෙනවා. මම මෙතනදී install for me only කියන එක recommend කියලා මෙතන දාලා තියෙනවා. ඒක නිසා මම මෙතන install for me only කියන එක දෙනවා. ඒක දුන්නාන් පස්සේ language එක අපි තෝරන්න තියෙනවා. මෙතන English කියලා මම okay දෙනවා. ඕකේ දුන්නාන් පස්සේ අපිට setup එක මේ විදිහට open වෙනවා. මෙතනදී මම next දීලා මම මෙතන agreement accept කරලා නැවත next දෙනවා. next දුන්නාන් පස්සේ අපිට location එක, ඒ කියන්නේ මේක install වෙ යුතු direction එක තියෙනවා. මෙතනින් browse කරන්න නැතුව මම මෙතන C drive එකට මේක install කරනවා. ඉතින් මෙතන next දීලා මෙතනදී create a desktop shortcut සහ start with windows කියලා තියෙනවා. මම මෙතන create a desktop shortcut කියන මට අවශ්‍ය නැති නිසා මම මේක අයින් කරලා මේක next දෙනවා. ඊට පස්සේ install කියන බටන් එක press කරන්න තියෙන්නේ. ඒක දුන්නාන් පස්සේ අපිට මේ විදිහට setup එක install වෙනවා බලා ගන්න අවස්ථාව තියෙනවා. ඕකේ ඉතින් අපිට මේ විදිහට setup එක open කරලා බලා ගන්න පුළුවන්. welcome window එක තමයි මෙතන තියෙන්නේ. අපිට මෙතන next දෙන්න පුළුවන්. next දුන්නාන් පස්සේ start with windows කියලා තියෙනවා. ඉතින් කැමති නම් මේක on කරන්න පුළුවන්. මම මෙතන on එකේ තියෙද්දිම next දෙනවා. next දුන්නාන් පස්සේ use interfaces කියලා කියනවා. normal light සහ headless කියලා තියෙනවා. මෙතනින් අපිට normal එකේම තියලා මම මෙතන ඉස්සරහට යනවා next දීලා. ඉතින් taskbar theme එක තියෙනවා. මෙතන ඒකත් අපිට කස්ටමයිස් කරගන්න පුළුවන්. අපිට තීම් එකක් මෙතන ඇඩ් කරගන්න පුළුවන්. ක්ලියර් එකක් බ්ලර් කරලා දාන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතනදී ෆ්ලුවන්ට් දාන්න පුළුවන්. ඒ විදිහට මෙතනින් ටාස්ක් බාර් තීම් එක දාන්න පුළුවන්. මම මෙතනදී ඔෆ් එක තියලා ඉස්සරහට යනවා. මොකද මම මෙතනදී wallpaper එක විතරයි ඇඩ් කරන්නේ.
සහ ඊළඟට මෙතනදී මේ ලවලි setup කියන එක කොතනද තියෙන්නේ කියලා. කියන්නේ අපි දැන් මේක completed කියලා තියෙනවනේ. මෙතනින් close කරාන් පස්සේ අපිට මේ task bar එකේ තමයි ගන්න තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට මේක double tap කරලා open කරගන්න පුළුවන්. එතකොට සම්පූර්ණයෙන්ම lovely wallpaper එක මෙතනින් අපිට ගන්න පුළුවන් කියලා තමයි එයාලේ tutorial එකේ පෙන්නන්නේ. හරි. දැන් අපේ setup එක ඔක්කොම ඉවරයි. දැන් අපිට තියෙන්නේ wallpaper එක. අපිට කැමති wallpaper එක add කරගන්න එක. ඉතින් මම example එකක් විතර මෙතන තියෙන wallpapers වලින් මෙතන තියෙන පළවෙනි wallpaper එක add කරගන්නම්. ඉතින් අපි ඒක tap කරාන් පස්සේ අපිට මේ විදිහට add වෙනවත් බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් වට බලා ගන්න පුළුවන් මේ වෙද්දි wallpaper එක අපිට මේ විදිහට බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේ විදිහට අපිට මෙතනට අවශ්‍ය විදිහේ wallpapers add කරගන්න අවස්ථාව තියෙනවා. සාමාන්‍ය මේ ගොඩක්ම සරල විදිහට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලස්සන wallpapers අපිට මෙතනදී add කරගන්නත් අවස්ථාව තියෙනවා. ඉතින් මෙතන තවත් විශේෂ කාරණයක් තියෙනවා කියන්න. ඔයාගේ wallpaper සාමාන්‍යයෙන් දැන් මේ විදිහට පාවිච්චි කරද්දි මේ කියන්නේ wallpaper දැම්මන් පස්සේ wallpaper එක සාමාන්‍යයෙන් අපි minimize කරන් පස්සේ සම්පූර්ණයෙන්ම wallpaper එක මුකුත් නැතුව ඒ කියන්නේ ඒක pause වෙනවා නම් මේක settings වලින් හදන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඒ කියන්නේ wallpaper එක වැඩ කරන්නේ නැහැ. ඒක pause වෙලා තියෙනවා නම් ඔයා මෙතනට එන්න. මෙතනට ආවන් පස්සේ ඔයාලා මෙතනදී මේකේ settings වලට යන්න පුළුවන්. මෙතන settings වලට යන්න. settings වලට ගියන් පස්සේ මෙතන performance වලට එන්න. performance වලට ආවන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් application full screen කියන එකේදී force කියලා තියෙනවා. මෙතන nothing කියන එක දුන්නාන් පස්සේ ඔයා මේක minimize කරත් ඔයාගේ wallpaper එක වැඩ කරනවා බලා ගන්න අවස්ථාව තියෙනවා. නැත්නම් සමහරක් වෙලාවට ඔයාගේ screen එකේ මුකුත් නැති වුණොත් සම්පූර්ණයෙන්ම මේක pause වෙන්න පුළුවන්. ඒක නිසා ඒ setting එක හදාගන්න ඔයාගේ screen එකේ මුකුත් නැති වෙලාවට උනත් wallpaper එක වැඩ කරන විදිහට. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඒ setting එක විතරයි හදාගන්න තියෙන්නේ. ඊට අමතරව මෙතන තවත් options ගණනාවක් තියෙනවා. මම ඒවා ගැන කතා කරන්නේ නැහැ. මොකද හේතුව මෙතනදී wallpaper එකක් දානක විතරයි කතා කරන්නේ. සහ තවත් විශේෂ දෙයක් තියෙනවා කියන්න. මේ application එකේදී ඔයාගේ performance ගොඩක් අඩු වෙන එක අඩුයි. ඒ කියන්නේ සමහරක් ඒවාගේ ගොඩාක් විදිහට මේ wallpapers දැම්මන් පස්සේ ඔයාගේ desktop එකේ නැත්නම් laptop එකේ performance අඩු වෙන්න පුළුවන්. ඉතින් ඒක වෙනවා නම් අඩුයි. නමුත් විශේෂම කාරණය මේ වගේ wallpaper එකක් දානවා නම් ඔයා සාමාන්‍යයෙන් ගොඩාක් දේවල් වෙනස් කරන්න හදන්න යන්න එපා. මොකද හේතුව performance ගොඩක් වෙලාවට drop වෙන්න පුළුවන්. ඒක නිසා ඔයා ඔයාගේ performance ගොඩක් තියෙන එකක නම් විශේෂයෙන්ම මේක දැන් මෙතනින් අමතරව මේකට තව add කරන්න පුළුවන් videos upload කරන්න පුළුවන්. يعني video එකක් add කරලා අපිට ඒ video එන විදිහට දාන්න පුළුවන්. මේ වගේ දේවල් කරොත් ඔයාගේ desktop එකේ performance අඩු වෙනවා. අතන ඒ කියන්නේ ගොඩක් බලව සාමාන්‍ය performance අඩු වෙන්න පුළුවන්. ඒක නිසා ගොඩක් high performance තියෙන computer එකක් desktop එකක් නැත්නම් මම recommend කරනවා මේ තියෙන wallpapers හැරුණාම වෙනත් wallpapers දාන්න. ඒ කියන්නේ වෙනත් wallpapers දැම්මත් ප්‍රශ්නයක් නැහැ. නමුත් videos වගේ දේවල් දාන්න යන්න හදන්න එපා. මොකද සමහරක් විට වගේ performance ගොඩක් වෙලාවට drop වෙන්න අවස්ථාව තියෙනවා. ඕකේ ඉතින් අද කතා කරේ live wallpaper එකක් වගේ desktop එකට එහෙම නැත්නම් laptop එකට add කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේකේ ගොඩක්ම සරල step ටික විතරයි මම කතා කරේ. මීට වඩා මේකේ settings තියෙනවා. ඉතින් ඔයාලට පොඩ්ඩක් test කරලා බලන්න පුළුවන්. සහ මේකේ performance drop වෙනවා නම් ඔයා application එක අයින් කරලා දාන්න. මොකද හේතුව සමහරක් විට ගොඩක් වෙලාවට වගේ performance drop වෙන්න පුළුවන්. ඔයාගේ PC එක, ඔයාගේ desktop එක performance අඩු performance වලින් තියෙන එකක් නම් බොහෝ දුරට ඒක වෙන්න පුළුවන්. හරි මම හිතනවා මේ වීඩියෝ එක පිළිබඳව ඔයාලට මොකක් හරි ප්‍රශ්නක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න සහ වීඩියෝට කැමති නම් ලයික් කරලා එකතු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එක හැමෝටම ජය වේවා.